අයිබන YouTube channel වල හැමෝටම ස්තුතියි YouTube channel එකට තමයි ඔයාලා අද සුපිරිම එකතුලා ඉන්නේ. ඉතින් මේ එපිසෝඩ් එක අපි කතා කරන්න යන්නේ ඔයාලට මේ දවස්වල අතර කීයක් හරි හොයාගන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් නැත්නම් ඇප්ලිකේෂන් එකක් ගැන. ඉතින් මේක මේ පොන්සි ස්කීම් එකක් නෙවෙයි, එහෙම සයිට් එකක් නෙවෙයි මේක. ඉතින් ඔයාලට පුළුවන් මේක හරහා ඉන්කම් එකක් ගන්න. ඉතින් මොකද්ද මේ සයිට් එක සහ මොකද්ද මේකේ වෙන්නේ කියන එක ගැන අපි කතා කරමු. තාම subscribe කරලා නැත්නම් පළවෙනි රතු පාට subscribe බටන් ක්ලික් කරලා notification එක on කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Okay, ඉතින් ඔයාලට තියෙන්නේ මුලින්ම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් මේකේ account එක හදා ගන්න ඕනේ. ඉතින් ඔයා ගන්නවා Google එකට ගිහිල්ලා මෙගාපාරි කියලා search කරන්න. මේ screen එක ඔයාලට බලා ගන්න හම්බ වෙනවා වගේ. ඉතින් ඒක search කරන් පස්සේ ඔයාට මේ site එකට යන්න පුළුවන්. ඉතින් Google result එකේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ උඩින්ම තියෙන මෙගාපාරි කියන site එකට යන්න. ඒක click කරන් පස්සේ ඔයාට ඒ site එකට direct වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාට account එකක් හදා ගන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් log වෙන්න සහ register වෙන්න. මෙතෙන්දී මේ විදිහේ account එකක් හදලා නැති නිසා ඔයාලට සිද්ධ වෙනවා මේකෙදී register කියන button එක press කරන්න. ඉතින් මම මෙතනදී register කියන එක ඔබනවා. ඉතින් ඒකේ බුවන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී ඔයාලට registration process එකක් තියෙනවා. by phone by email කියලා තියෙනවා සහ තව option එකක් තියෙනවා. ඉතින් මෙතනදී by email කියන එක දෙන්න. email එක දීලා ඔයාගේ country එක තෝරන්න. ඒ වගේම ඔයාගේ email එක password එක සහ enter promo code කියලා තියෙනවා. මෙන්න මේ promo code කියන තැනට ඔයාට අදාළ මම මේ screen එකේ තියෙන promo code එක දෙන්නේ. එහෙම වුණොත් ඔයාට 100% discount එකක් එහෙම නැත්නම් bonus bet එකක් දාන්න අවස්ථාව තියෙනවා සහ bonus එකක් ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙතනදී bonuses කිහිපයක් තියෙනවා මේකෙන් register වෙද්දී. මම ඒක මේ screen එකේ දාන්නම්. ඉතින් ඒ bonus එකත් ඔයාට ගන්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ ඔයාලා බලන්න මේ ගොඩාක් ලේසියෙන් වැඩ කරන්න application එක download කරන්න Android එකට එහෙම නැත්නම් ඔයාගේ iOS එකට එහෙම නැත්නම් ඔයාලා පුළුවන් APK එකක් විතර download කරගන්න. ඉතින් මේ click කරන් පස්සේ මෙතනින් ඔයාලා download කියන එක පෙන්නනවා. ඉතින් ඒක automatically ඔයාට මෙතනදී download වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ step එකෙන් ඔයාලා පුළුවන් මේ application එක download කරගන්න සහ account එකක් create කරගන්න. හරි, දැන් application එක download කරන් තියෙන්නේ. දැන් මෙතෙන් දා මෙගාපාරි කියන application එක click කරන්න. ඒක click කරන් පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට හරියට නිකන් අර 1x bet එක මේ විදිහට භාවිතා කරලා තියෙනවා නම් ඒකම තමයි මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට site එකට ඔයාලට application එක හරහා log වෙන්න පුළුවන්. ඉතින් log වුණාන් පස්සේ මෙතනදී මුලින්ම ඔයාලට register සහ login කියලා එකක් අහනවා. ඉතින් මම මෙතනදී auto මේ log වෙලා තියෙන නිසා තමයි එහෙම පෙන්වන්නේ නැත්තේ. වන් නැත්තම් register සහ login කියලා අහනවා. ඉතින් ඔයාලට එතනදී login කියන එක දීලා මේකට log වෙන්න පුළුවන්. account එකක් හදලා නැත්තම් ඔයාලට register කියලා දීලා register වෙන්න පුළුවන්. මෙතෙන්දී මතක තියාගන්න අර promo code එක sithum කියන promo code එක use කරන්න. එතකොට ඔයාට 100% bonus එකක් ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් site එකේ අපි පොඩි view එක ගත්තොත් මෙන්න මේ විදිහට ඔයාට bet කරන්න පුළුවන්. එක එක sports තියෙනවා. ඒ sports වලට bet කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේ තමයි අපිට මේ site එකේදී ප්‍රධාන වශයෙන් බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඉතින් site එකට ආවම පස්සේ ඔයාට මෙතෙන්දී පල්ලෙහෙන් බලා ගන්න තියෙනවා bet slip කියලා. මෙන්න මෙතනට click කරන් පස්සේ ඔයාට මෙන්න මෙතනදී top up account කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ top up account එක click කරන් පස්සේ ඔයාට පුළුවන් මේකට top up කරගන්න. ඉතින් මේක විශේෂයෙන්ම වැදගත් වෙනවා. account එක top up කරද්දී ඔයාට වෙනම bonus එකක් මෙතනදී first top up එකේදී හම්බ වෙනවා. ඉතින් මෙතනදී wallets කීප එකක් තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් bitcoin වලින් මේකට එකතු කරන්න. එහෙම නැත්නම් මේ wallet සරහා ඔයාට පුළුවන් මේකට deposit කරන්න. ඒ කියන්නේ යම්කිසි මුදලක් deposit කරලා තමයි අපි bet එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට තියෙන සාමාන්‍යයෙන් 1000ක් වුණත් ඒ වගේ පොඩි මුදලක් ඔයාලට මෙතනදී ඩිපොසිට් කරන්න පුළුවන්. මෙන්න මේ කියන ඔප්ෂන්ස් වලින් ඔයාලට ගිහින් බලන්න පුළුවන් ඒ ඔප්ෂන්ස් මොනවද කියලා. ඉතින් ඒ ඔප්ෂන් හරහා ඔයාලට පුළුවන් ඔයාලට මේකේ ඩිපොසිට් කරන් පස්සේ මෙතනදී ඔයාලට bet කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් first best bet එක දාන්න. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලට මේකේ top up කරන්න සිද්ධ වෙනවා. ඒ first top up එකට ඔයාලට bonus එකක් ලැබෙනවා. සහ ඒ වගේම මගේ promo code එක use කරොත් ඒ වගේම ඔයාලට bonus එකක් ලබා ගන්නත් අවස්ථාව තියෙනවා. දැන් ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ මේ තියෙන ඉන්ටර්ෆේස් එක ඔයාලා දැක්කා. ඉන්ටර්ෆේස් එක සහ මේකේ මම අනිත් දේවල් ටික පෙන්නුවා. ඉතින් අපි දැන් යමු මේකෙන් කොහොමද අපි සල්ලි හොයන්නේ කියලා. එහෙම නැත්නම් bet එකක් දාන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් මෙතන අපිට ගේම්ස් පෙන්වනවා live මේ විදිහේ තියෙන ගේම්ස්. ඊට අමතරව ස්පෝර්ට්ස් තියෙනවා, e-sports තියෙනවා, ගේම්ස් තියෙනවා, ස්ලොට්ස් තියෙනවා. මේ විදිහට කැසිනෝ live කැසිනෝ තියෙනවා. මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම මෙතනදී live කියන එක ඔප්ෂන් එක භාවිතා කරන්නම්. මොකද ඒකේ අපිට ලේසි නිසා මට මේක උදා ලේසියෙන් පෙන්වන්න පුළුවන් නිසා. ඉතින් මෙතනදී අපිට පුළුවන් bet කරන්න හරියට 1x bet එකේ වගේ මේ ඉන්ටර්ෆේස් එකමයි මේකමයි තියෙන. ඇත්තට මේ ඇප්ලිකේෂන් එකේ නම විතරක් වෙනස් වගේ vibe එකක් තියෙන ඉස්සරහටම. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකෙදි bet කරන්න පුළුවන් ඔයාට අදාළ ටීම් එකට. ඉතින් දැන් මෙතනදී win percentage එක වැඩි. ඒ කියන්නේ W මෙතන 2 කියලා තියෙන්නේ. ඒ ටීම් එකට මේකේ percentage එක වැඩියෙන් තමයි පෙන්වන්නේ. ඒක නිසා අපි ඒකට bet එකක් දැම්මොත්
අපිට අරකට වඩා සාපේක්ෂ අඩු ප්‍රමාණයක් තමයි මේකට ලැබෙන්නේ. ඉතින් අපි 200ක් දැම්මොත් අපිට රුපියල් 617ක් වගේ බෙට් එක අපිට දිනන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මම මෙතනදී 200ක් මෙතනින් බෙට් කරනවා. බෙට් කරන් පස්සේ බෙට් එක වැටෙනාන් පස්සේ මම මෙතන හිස්ටරි එකට ගිහින් පෙන්නන්න. මෙතනදී අපිට දැන් පෙන්නනවා මේ විදිහේ අපේ බෙට් එක වැටලා තියෙන්නේ කියලා. ඉතින් මගේ මේන් account එකේ ලක්ෂ 2ක් තිබිලා කලින් තිබ්බා. ඉතින් මම 200ක් තමයි එකෙන් මේ payment එක දැම්මේ. බෙට් එක දැම්මේ. එතනදී 617ක් මේක වින් කරොත් මට 617ක් මෙතනදී ලබා ගන්න අවස්ථාව තියෙනවා. මම දාලා තියෙන්නේ දෙවෙනි ටීම් එකට. හරි. මේ විදිහට බෙට් එක දානවා. දැන් මේ මැච් එකේදී ඉවරනකම් ඉන්න ඕනේ. ඒකේ රිසල්ට් එක බලන්න අපි දිනලාද පෙරදිලාද කියලා බලන්න. ඉතින් ඒ වගේ මෙන්න මෙතනදී ගොඩක් දේවල් තියෙනවා. ක්‍රිකට්ස් තියෙනවා, ෆුට්බෝල් තියෙනවා, ටෙනිස් තියෙනවා, බාස්කට් බෝල් තියෙනවා. ඒ ගොඩක් තියෙනවා. අපිට කැමති රටක් තෝරගෙන අපිට ඒ අදාළ රටට සහ අදාළ ටීම් එකට අපිට මෙතනදී බෙට් කරන්න අවස්ථාව තියෙනවා. දැන් මෙතනදී එකට එක තමයි තියෙන්නේ. මෙන්න මේ කියන වියට්නාම් කියන රටවල් වියට්නාම් එකේ රටවල් දෙයක් මම හිතන්නේ මෙතන. ඉතින් අපි මෙතන මේ 4.17 කියන එකට දාමු. මේ බෙට් එක කියලා කියන්නේ වැඩි ප්‍රතිශතයක් ඒක දිනනවා කියලා තමයි කියන්නේ. ඒ නිසා අපිට එතනදී 200ක් දැම්මොත් 952ක් තමයි ලැබෙන්නේ. ඉතින් ඒ වගේ මෙන්න මෙතනදී තවත් එතනදී ඔප්ෂන්ස් කිහිපයක් තියෙනවා. ඉතින් මෙතනදී මේක ඩ්‍රෝ වුණොත් ඔයාලට ලැබෙන්නේ නැහැ. ඩබල් chances හම් වෙනවා. මේ වගේ ගොඩක් දේවල් මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම මෙතනදී තව බෙට් එකක් දාලා පෙන්නන්නම් ඔයාලට 200ක බෙට් එකක්. මෙන්න මෙතනදී මම බෙට් කියලා ඔප්ෂන් එක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරන් පස්සේ මේ විදිහට අපිට ලෝඩ් වෙලා මෙතන ලෝඩ් වෙන ගොඩක් වෙලාවට මේක මේ අවස්ථාවේදී මේ මෙතන අපේ තියෙන percentage එක වෙනස් වෙන නිසා මේ bet place successfully කියලා වැටෙනවා. ඉතින් අපි ඉතින් history එකට ගියන් පස්සේ බලා ගන්න පුළුවන් ඒ bet එකක් වැටිලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේකෙදි bet කරන්න අවස්ථාව තියෙනවා. මේ bet scene මෙතනදී මේ තියෙන තරඟ වලට bet කරනවට අමතරව ඔයාලට පුළුවන් එතනින් එහාට මෙතන තියෙන අනෙකුත් games වලට play කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයා මෙතන menu එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා games කියලා. ඉතින් මෙතන sport e-sports මේ වගේ ඔයා තෝරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක බලන්න පුළුවන් මොනවද මේකේ තියෙන options මොනවද මේකේ තියෙන්නේ කියන එක ඔයාගේ account එක මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන account deposit කරන්න පුළුවන්. ඔයාලට මුදල් තැන්පත් කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කිව්වා වගේම මෙතනදී ඔයාගේ පර්සනල් එකේ මේ account එකේ informations වගේ දේවල් බලා ගන්නත් අවස්ථාව තියෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් මම මෙතනදී games කියන option එකට යනවා. මෙතනදී මේ menu එකට ගිහිල්ලා මම මෙතනදී play and win කියන option එකට යනවා. මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් games කිහිපයක් තියෙනවා. මම මෙතනදී ඔයාලට ලේසියෙන් පෙන්වන්න පුළුවන් මේ crash game එක පෙන්වන්න. ඉතින් මෙතනදී අපිට loss එකක් හෝ profit එකක් ආවොත් මේක පෙන්වන්න පුළුවන්. ඉතින් මෙතනදී මෙතන කතා කරන්නේ මේ crash game එක කෙනෙක් ගැන කතා කරත්. ඉතින් මෙතනදී ඔන්න බලා ගන්න පුළුවන්. දැන් මම මෙතනදී 100 කියන මෙතන bet එක 100ක් කියලා දාලා මෙතන place a bet කියන මම bet එක place කරා. මෙතන බලා ගන්න පුළුවන්. බලමු. මම මෙතනදී take winning කෙනෙක් ගන්නවා දෙකක් විතර ගියන් පස්සේ මම take winning ගත්තා. ඉතින් you have won 253 මම 100ක් දාලා 253ක් මේ විදිහේ ගත්තා. මම ඒක නැවත ඔයාලට පෙන්නන්නම්. ඔයාලට මේක ඒ කියන්නේ එච්චරම හරියටම මේක අවබෝධ නැත්නම් මේ තියෙන මගේ account balance එක. ඔයාලට බලන්න පුළුවන්. මම ආයෙ පෙන්නන්නම්. මගේ account balance එක තියෙන්නේ 1,99,753යි. මේ 753 මත තියන්නකො 99,753යි. ඉතින් මම මෙතනදී ආයෙ ඒ game එකට යනවා. ඉතින් මෙතනදී මේ game එක පොඩ්ඩක් ඉස්සෙල්ලා bet කරන්න කලින් ඔය ගේම් එක පිළිබඳ පොඩ්ඩක් මේ ඉස්සෙල්ලා බලන්න bet කරන්න කලින් ඔයාලට පුළුවන් ඒ ගේම් එක crash game එකේ මුලින්ම බලන්න කොහොමද ඒකේ ඇල්ගොරිතම් එක යන්නේ කියලා. ඒ කියන්නේ කොච්චර වෙලා යනවද සාමාන්‍ය ලොකු ඒ කියන්නේ ඒකේ crash වෙන්න කොච්චර වෙලා යනවද කියන පොඩ්ඩක් ඒ ගේම් එක පිළිබඳ අවබෝධයක් ඇතුව කරන්න නැත්නම් ඔයාලට loss වෙන්න පුළුවන්. ඉතින් මේ දින මගේ account එකේ ගාන මේ වෙද්දි 1,99,753යි කියලා තියෙනවා. මම මෙතනදී bet එකක් දානවා මෙන්න මේ විදිහට 100ක්. get bet accepted කියලා වෙනවා. දැන් මෙතන 1 ගණන් ඉඳන් මේක මේ ඉස්සරහට යනවා. මම මෙතනදී take winning එක ගන්නවා දෙකේදී විතර. හරි මම දෙකේදී ගන්නවා. මෙතන you have won 290 කියලා වෙනවා. ඉතින් දැන් බලා ගන්න පුළුවන් ඔයාලට මගේ කලින් account එකේ තිබ්බ ගාන වැඩි වෙලා තිබ්බා. මම 100ක් bet කරලා 290ක් ලබා ගත්තා. ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා.
මේකේ මේ ඇල්ගොරිතම් එක පොඩ්ඩක් කැච් කරගන්න ඕනේ. ඉතින් ලොස් වෙන්නත් පුළුවන්. ඒ නිසා හරියට බලලා ඔයාලට පුළුවන් මෙතනදී මේ එක මම මේක ගේම් එක ගැන කතා කරේ. මේ විදිහට ඔයාලට පුළුවන් ක්‍රෑෂ් ගේම් එක සහ මෙතන තවත් ගේම්ස් තියෙනවා. ඒවා ප්ලේ කරන අවස්ථාව තියෙනවා. ඉතින් මෙතෙන්ද ඔයා රෙජිස්ටර් වෙද්දී විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මගේ ප්‍රොමෝ කෝඩ් එක ඔයාලට දෙන්න කියලා මම කිව්වා. ඒ ප්‍රොමෝ කෝඩ් එක ටයිප් කරලා ඔයාලට පුළුවන් බෝනස් එකක් ලබා ගන්න. ඒ බෝනස් එකත් එක්ක ඔයාලට මේ ප්‍රොමෝ කෝඩ් එකෙත් එක්ක ඔයාලට ඒ බෝනස් එක ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒ දේවල් එක්ක කරලා ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක හරහා ඔයාලට ඉන්කම් එකක් ගන්න. ඉතින් මේක බෙටින් ඇප්ලිකේෂන් එකක්. ඒ නිසා ගැටලුවක් ඉන්නේ නැහැ. පේමන්ට්ස් ගන්න සහ මම අවසාන වශයෙන් විත්ඩ්‍රෝවල් ගැන කතා කරන්න. ඔයාලට විත්ඩ්‍රෝ කරන්න මෙන්න මෙතන මෙනු එකට යන්න. ඊට පස්සේ මෙතන settings option එකට යන්න. ඔතන එක සමස්ත withdraw කියලා එකක් තියෙනවා. මේ withdraw එකට ආවම පස්සේ withdraw funds කියලා තියෙනවා. මේ withdraw funds එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ කියන platforms වලට withdraw ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් cryptocurrencies වලට ගන්න. ඊට අමතරව මෙන්න මේ වගේ තවත් recommended කරන method වලට සහ e-wallets වලට ගන්න පුළුවන්. දැන් මේ web money වගේ එකකට ඔයාලට ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒකේ minimum ප්‍රමාණය දාලා තියෙනවා සහ maximum account එක ප්‍රමාණය දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් අදාළ ප්‍රමාණය දාලා ඔයාලට පුළුවන් මෙතනින් account number එක දාලා web money account number එක දාලා verify කරලා ඔයාලට මේ මුදල් ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේක හරහා withdraw කරන්න අවස්ථාව තියෙන්නේ. ඉතින් මේකේ තියෙන ස්ටෙප්ස් ටික ඔයා ඒ විදිහට ෆලෝ කරොත් ඔයාලට පුළුවන් ඒ වගේම අර සිතුම් ටෙච් කියන ප්‍රොමෝ කෝඩ් එකේ පාවිච්චි කරොත් ඔයාලට බෝනස් එකකුත් ගන්න පුළුවන්. ඉතින් 100% බෝනස් එකකුත් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේකත් එක්ක ඔයාලට බෙට් කරන්න පුළුවන්. මේකේ අර ක්‍රෑෂ් ගේම් එක වගේ ගේම්ස් කීපයක් තියෙනවා. මේ ඇල්ගොරිතම් එක පොඩ්ඩක් try කරලා බලන්න. ඒක මොකක් ඉස්සෙල්ලාම අඳුරගන්න ඒක අඳුරගෙන පොඩ්ඩක් try කරලා බලන්න. මේ බෙට් කරද්දි විශේෂයෙන්ම කාරණා මතක තියාගන්න ඕනේ මේ බෙටින් සයිට්ස් වල තියෙන්නේ සාමාන්‍යයෙන් මේ ඇත්ත අපිට මේ වෙද්දී live තියෙන ගේම්ස් තියෙන. ඉතින් ඒ වගේ දේවල් වලට බෙට් කරන්න උත්සාහ කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ ගේම්ස් ගැන පොඩි අවධානයක් අවබෝධයක් ගන්න. ඒ පිළිබඳ Google එකේ සර්ච් කරලා බලන්න. මේ වගේ සර්ච් වලින් මේකේ win percentage එක පිළිබඳ අවබෝධයක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් අරගෙන ඔයාලට පුළුවන් මේකෙන් ඉන්කම් එකක් ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. මොනවාරි ප්‍රශ්න තියෙනවා බලන්න කමෙන්ට් කරලා අපි ඊළඟ වීඩියෝ එක පොන්න හැමෝටම ජය වේවා.